I want teacher. I want. I want teacher. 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 අද පාඩම ඕගොල්ලන්ගේ අලෝ සිලබස් එකේ පස්වෙනි පාඩම ආලෝකය හා පෙනීම අපි හතරවෙනි පාඩමේ අභ්‍යාසය දා ඔක්කොම සාකච්ඡා කරලා උත්තර ලියලා එවන්න කියලා කිව්වා පහ ආලෝකය සහ පෙනීම මාතෘකාව විතරක් ලියාගන්නකො අනිත් ටික පස්සේ ලියාගමු टीचर बर्थडे के दिन फेयर में निकली आ गई ये तो आप भी मातृका लिया करता आलोक के साथ पेनीम किएगा ये तो आप भी पेनीम ते ओगलां ट माव पेनो मटे ओगलांगो पेनो राशियो पेनो मंदा की पेनो नेसदु पेनो जितुम्याव पेनो दुलांगियो पेनो तारका पेनो सितुमिनी पेनो दलित दरुष पेनो हरि हाँ ये तो ना पेनो पेन ना बोल रहे हैं ओनो साधक पेन ना ना आलोक है आलोक है ये नॉनी दंग में लग दिलावा लाइट भी होते हैं मैं ओगो लंड माँ पेन ना तू यार आलोक है तीन नॉनी आई मने पेन ना तीन नॉनी निरोगी හැලමිටියෙන් එහෙම යන්නේ අර සුදු පාට හැලමිටියෙන් දන්නවද ඇස් පේන්නේ නැති අය? ඒගොල්ලන්ගේ දන්නාටි ඇස් තියෙනවා ඉතින් පේන්නේ නැති එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒතර ඒ නිසා නිරෝගී ඇසක් තියෙන්න ඕනේ අනිත් එක ආලෝකය තියෙන්න ඕනේ. ඒතර පෙනීම සඳහා මොන වේ අවශ්‍ය සාධක දෙක? ආලෝකය ආලෝකය හා තියෙන්න ඕනේ නිරෝගී ऐसा पेनी मसादा साधक देखा साधक माप्रण दायन साधक देखा इजाइते टीच बोर्ड के दिन निकली अनों दे मात्र का वितरण लिया गाने टीच के पे का आई किया ना
පෙනීම සඳහා සාධක දෙක සම්පූර්ණ විය යුතුයි. පෙනීම සඳහා සාධක දෙකක් සම්පූර්ණ විය යුතුය. ටීචර් කියන්නකෝ. පෙනීම සඳහා සාධක දෙකක් සම්පූර්ණ විය යුතුය. එක ආලෝකය. එක ආලෝකය. ආලෝකය තියෙන්න ඕන. දෙවනියට තියෙන්න ඕනේ නිරෝගී ඇස. නිරෝගී ඇසක් තියෙන්න ඕනේ. ආලෝකයේ තියෙන්න ඕනේ නිරෝගී ඇසක් තියෙන්න ඕනේ. ටීචර් මාව කට්ටුනා. පෙනීම සඳහා සාධක දෙකක් අවශ්‍ය වේ. ආලෝකය දෙක නිරෝගී ඇසක් තියෙන්න ඕනේ. ඊළඟට මාතෘකාව ක්‍රියාගමු. මම මේකම මකලා ලියනවා. ආලෝක ප්‍රභව කියන. මාතෘකාව ආලෝක ප්‍රභව. ආලෝක ප්‍රභාව. මොකක්ද මේ ආලෝක ප්‍රභාවයක් කියලා කියන්නේ? ආලෝකය නිකුත් කරන වස්තුවක්. මට කියන්න ආලෝකය නිකුත් කරන වස්තුවක්. කනාවැදිරිය. ආහා කනාවැදිරිය. ආයේ පිළිපඳ. ඈ විදුලි පුපුරු. විදුලි පුපුරු. ආ විදුලි. මේ විදුලි බුබුලක් තියෙන පොඩ්ඩක් එක එක බලමු. මේ විදුලි බුබුලක් තියෙන මේක ආලෝක නිකුත් කරනවාද? දැල්ලු බල්බයක්. දැල්ලු බල්බයක්. විදුලි බුබුල් ආලෝක නිකුත් කරන බල්බය. සූර්යයා. දැල්ලු පහනක් නිකුත් කරන හතු වර්ග. දැල්ලු ලාපුව. සූර්යයා. ඔයදී ආලෝකෙ නිකුත් කරන වස්තු ඔක්කොම හරි කියපුවා. එතකොට ආලෝකෙ නිකුත් කරන දේවල් වලට කියන නම මොකක්ද? ආලෝක ප්‍රභව. ආලෝක ප්‍රභවයක් කියන කුමක්ද? ආලෝකෙ නිකුත් කරන වස්තුවකට කියන්නේ ආලෝක ප්‍රභවයක් කියලා. දැන් මාතෘකාව ලිව්ව ආලෝක ප්‍රභව කියලා ලියා ගන්න ඔතෙන්ට. ආලෝකෙ නිකුත් කරන වස්තු ආලෝකය නිකුත් කරන වස්තු. ආලෝකය නිකුත් කරන වස්තු ආලෝක ප්‍රභව ලෙස හැඳින්වේ. ආලෝකය නිකුත් කරන වස්තු ආලෝක ප්‍රභව ලෙස හැඳින්වේ. තවත් මේවට නමක් කියනවා. ආලෝක ප්‍රභව වලට තවත් නමක් කියනවා. ආලෝක ප්‍රභව වලට කියන
තවත් නමක් දීප්ත වස්තු මේකටම කියන තව නමක් දීප්ත වස්තු මොකක්ද මේ දීප්ත වස්තුවක් කියලා කියන්නේ ආලෝකය නිකුත් කරන වස්තුවක් එයාගම ආලෝකය නිකුත් කරන වස්තු දීප්ත වස්තු ලෙසද හැඳින්වේ ආලෝකය නිකුත් කරන වස්තු දීප්ත වස්තු ලෙසද හැඳින්වේ එනා නිකුත් නොකරන ඒවාට නමක් හදලා කියන්න පිරිසිදු අපිරිසිදු නම් දීප්ත නදීප්ත අදීප්ත ආලෝකය නිකුත් කරන්නේ නැති ඒවාට කියන මොන වස්තු කියලාද අදීප්ත අදීප්ත වස්තු ආලෝකය නිකුත් කරන්නේ නැති ඒවාට කියන්නේ අදීප්ත වස්තු කියලා අපි ඒකත් ඔතෙන්ද ලියගමු ආලෝකය නිකුත් නොකරන වස්තු අදීප්ත වස්තු ලෙස හැඳින්වේ ලස්සන අකුරු ලියන්න ඕන आलोक निकुत नकर्ण वस्तु अदीप्त वस्तु ले सहनी भी දැන් ඔක්කොම එකට කියන්නේ එක්කෙනෙක් කියලා ඉවර වුණාම අනිත් එක්කෙනා කියන්න හැමෝගෙම කියන උත්තර මම මේ ගැන කතා කරන්නේ දැන් මේ ආලෝක ප්‍රභව ඔයගොල්ලෝ කිව්වා ඉස්සෙල්ලා ගොඩක්ම කිව්වා ඒවා මම මේ ගොඩවල් දෙකකට දාන්නයි හදන්නේ මොනවද ගොඩවල් දෙක එකක් තමයි මිනිසා විසින් නිපදවපු ඒවා අනිත් ඒවා තමයි ඉබේම සබා දහමෙන් හැදිලා තියෙන ඒවා. ඒවා මිනිස්සු හදපුවා එහෙම නෙවෙයි. එතකොට ඒවට කියනවා ස්වාභාවික ආලෝක ප්‍රභව ඉබේම හැදිලා තියෙන ඒවා. මිනිස්සු හදපු ඒවට කියනවා මොකක් මොනවද? කෘත්‍රිම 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 ආලෝක ප්‍රභව. මිනිස්සු හදපු කෘත්‍රිම ආලෝක ප්‍රභව සබදාමෙන් ඉබේම ඇදලා තියෙන ඒවට කියනවා ස්වභාවික ආලෝක ප්‍රභව කියලා. ඒක සරලව කතා කරන්න එපා. එක්කෙනෙක් කියලා ඉවර වුණාම ඒක ඉවර වුණාම ඊළඟ එක්කෙනා කතා කරන්න. ඔක්කොම එක සැරේ කියනකොට ඇහෙන්නේ නැහනේ. ඒ නිසා එක්කෙනෙක් කියන්න එක්කෙනෙක් කියලා ඉවර වුණාම අනිත් එක්කෙනා කියන්න. එතකොට මම දැන් කියන්නේ ආලෝක ප්‍රභවයක් කියලා ස්වභාවිකද කෘතිමද කියලාත් කියන්න ඕන. දැන් කියන්න කවුරු හරි ආලෝක ප්‍රභවයක් කියලා ස්වාභාවිකද කෘතිමද කියලා සූර්යා ස්වාභාවික සූර්යා ස්වාභාවික ආලෝක ප්‍රභවයි එතකොට මෙතන දාලා තියෙන පොඩ්ඩක් ඉන්න ලියන්න එපා මේ පස්සේ ලියනවා එතන මම මෙතන දාලා තියෙනවා ස්වාභාවික ආලෝක ප්‍රභව ආලෝකය නිකුත් කරන හතු ස්වභාව ස්වාභාවික ආලෝක ප්‍රභව ලාම්පුව ප්‍රබදින්න පහන කන්න දුන්න ඉන්දර කුතුමාලෝක ප්‍රබල
ඔක්කොම එකට කියන්න එපා හැමෝම කියන්න රෑබදුල්ලා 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 ගින්දර රෑබදුල්ලා පහන රෑබදුල්ලා පහන ස්වාභාවික ඔක්කොම ඉන්න කන් ඉන්න ස්වාභාවික ස්වාභාවිකතාවය ලෝක විභය ස්වාභාවික ස්වාභාවික දැන් දල්වන්න ඕනේ දල්වන්න ඕනේ කියලා කියන්නේ පත්තු කරන්න ඕනේ ඒ කිව්වේ ඒ කිව්වේ මේ බලන්න දැන් මෙතන මේ ඉටිපන්දමක් තියෙනවා ඉටිපන්දමක් තියෙනවා දැන් මේක ආලෝකරි කුත්තනවා දැන් ආලෝකෙනි කුත් කරන්න නම් දැල්ලෝ ඉටි පන්දම නිකන් ඉටි පන්දම අපි ප්‍රශ්නපත්‍රයට කියනවා ආලෝක කෘතිම ආලෝක ප්‍රභාවයක් ලියන්න ඕගොල්ලෝ ලියනවා ඉටි පන්දම හරිද ඉටි පන්දම වැරදි වැරදි දැල්ලෝ ඉටි පන්දම එතකොට තමයි ආලෝක ප්‍රභාවයක් කියන්නේ කෘතිම ආලෝක ප්‍රභාවයක් ලියන්න කිව්වහම ලියන රටක් ගාලා ඉටි පන්දම ලකුණු නැහැ ඊළඟට ලියනවා බල්බය බල්බයක ලයිට් මේක ලයිට් තියනවාද දැල්ලු බල් හරි දැල්ලු බල් එතකොට දැන් ස්වාභාවික ආලෝක ප්‍රභාව මෙතන ලියලා නැති එකක් කියනවාද දැන් මේ වෙලාවේ එළියට ගිහිල්ලා අහස බැලුවක් පේනවා තරු චන්ද්‍රයා අරු චන්ද්‍රයා චන්ද්‍රයා තාරකා චන්ද්‍රයා මේ චන්ද්‍රයා ගැන මොකද කියන්නේ පුරයාගෙන් ආලෝකමත් වෙන්නේ චන්ද්‍රයා කියන්නේ හඳනේ හඳ ඇවිල්ලා පස් බෝලයක් හඳේ එළිය නැ පොළවේ පොළවට එළිය කොහෙන්ද परावर्तन क्रियावली එතකොට චන්ද්‍රයා දීප්ත වස්තුවද අදීප්ත වස්තුවද අදීප්ත වස්තුව අදීප්ත වස්තුව දීප්ත වස්තුව හරි ඒ නිසා අයිති වෙන්නේ මෙතෙන්ද ලියන්න පුළුවන් දැල්ලු බල්බය මෙතෙන් මංගර ඕගොල්ලෝ කියපු අනිත් ටික ලියන මොනවද බිම්මල් જાතියක් තියෙනවා මේ කවුද බිම්මල් දැක්කේ ඒවට කියන්නේ ඒ ලයිට් බිම්මල් කියලා දැක්කද ලයිට් බිම්මල් නැහැ ටීචර් නැහැ ටීචර්
पाट पाती नो डीजे की सम हाँ पाट पाट जाती है ना नहीं दे कितना कोटा है वाम मैचन लियो है ना नहीं भी माल वाल गए हमें हमें कब ले रही समाहरे आती है अभी क्या ने लाइफ भी माल किया कितना कोटा है डैंग स्वाभाविक है वा भी माल आप भी हद पुआने वे तारु आप भी हद पुआने वे खाना मेदरी आप भी हद आने वे रैबर ඒ වැවිලා ස්වාභාවික ආලෝක ප්‍රභව මෙතෙන්ට තව ඔයගලන්ට ලියා ගන්න පුළුවන් දැල්ලූ දැල්ලූ බල්බ දැල්ලූ දර දැල්ලූ ගෑරිප දැන් ලස්සන ලියා ගන්න බෙදලා मैं होमवर्क करना है वन्ने की पते ना है हम हमे वन्नो ने लास्ट ना आपको लिया ला फोटो एक गाले वन्ने दानो ने ये वन्ने ने किधर बैठे ये वन्ने मतलब टीचर ना मैं हुआ बोर्ड हरी टीचर हरी टीचर
हरी टीचर ये तो अपने आलोक है निकु करने वस्तु वाले क्या ने मन वस्तु था दीप्त दीप्त वस्तु आलोक है निकु नोकर नहीं वाले क्या ने आदीप्त आदीप्त वस्तु वस्तु दीप्त वस्तु
මම දෙකක් කියලා තියනවා දීප්ත වස්තු තව හයක් ලියන්න මෙතෙන්ට මෙතෙන්ට අර ඉස්සරහ ලියපු අට ලියනවා පස්සට ඉන්නද සූර්යා තාරකා එවලින් චන්ද්‍රයා චන්ද්‍රයා අදීප්තය හඳ ලියන්නේ අදීප්ත පැත්තට හඳ ගැන මේ කියලා දෙන්න යන්න टीचर इवराई टीचर इवराई टीचर टीचर
වස්තුවක් දැකීම සඳහා වස්තුවක් දැකීම සඳහා ටීචර් කෙනෙක් ගන්න කිව්වද නෑ නෑ කිව්වේ නෑ වස්තුවක් දැකීම සඳහා ආලෝකය ආලෝකය එම වස්තුවේ වැඩි එම වස්තුවේ වැඩි මේ වැදිලා එනවට නමක් කියනවා මෙහෙම වැදිලා එනවට කියනවා නමක් කියනවද කවුරු හරි පරාවර්තනය හරියට හරි එම වස්තුවේ වැඩි පරාවර්තනය වී පරාවර්තනය වී අපේ ඇස කරා පැමිණිය යුතුය අපේ ඇස වෙතට පැමිණිය යුතුය එවිටම වස්තුව එවිටම වස්තුව දැකගත හැකිය එවිටම වස්තුව දැකගත හැකිය ටීචර් එකයි කියන්නකෝ වස්තුව වස්තුවක් දැක ගැනීම සඳහා ආලෝකය එම වස්තුවේ වැඩි පරාවර්තනය වී අපේ ඇස කරා පැමිණිය යුතුය එවිටම වස්තුව දැකගත හැකිය ටීචර් කයි කියන්න වස්තුවක් දැකීම සඳහා ආලෝකය එම වස්තුවේ වැඩි පරාවර්තනය වී අපේ ඇස වෙතට පැමිණිය යුතුය එවිට එම වස්තුව දැකගත හැකිය දැන් අඳගන්න රූපේ මේ අඳගන්න අඩි නූල තියලා අඳින්න ඕනේ මොකද ආලෝක කිරණ කෙලින් යන්නේ ඇඳ ගන්නෑ ඒ නිසා අඩි නූල තියලා ඇඳ ගන්න බල්බෙකෙන් එළියාව පොතේ වැදුනා පරාවර්තනය වෙලා ඇහැට ආව එතකොට අපිට ඒ වස්තුව පේනවා ලයිට් එකක් මොකද වෙන්නේ ඒ වස්තුව නැපෙනිය යනවා ඕ පේන්නේ නැතුව යනවා आलोक प्रभाव आलोक प्रभाव आलोक प्रभाव आलोक प्रभाव
मैं तेरे लिए आने पोता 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 मैं तो ना ऐसा आलोक का प्रभाव है तो आलोक का प्रभाव है पोता ऐसा मेतन में स्कूल पारे पारे मेते कैरी वगे खाई कल तीन रात एलिए पारे कैरी वीडियो बंदर के गाजी ने कोटे ने ऐती जे ने वीडियो बंदर के गाजी ने वाहन वाहन वगे හන්දක් මේ කැල්ල අපගේ තමයි හන්දට එළිය කොහෙන්ද ආයේ කතා කරනවා හන්දට එළිය සූර්යාගේ සූර්යාගේ ඉර එළිය හන්දට වැටිලා තමයි අපිට හන්ද පේන්නේ නැතුව හන්දට එළිය හන්දට එළියක් නැහැ එතකොට අපි දැන් හන්ද ගැන ලියන්න ඕනේ මොකද ලියන්නේ අපි හිතනවා නැත්තම් චන්ද්‍රයා दीप्त वस्तु चंद्रया दीप्त वस्तु दीप्त वस्तु चंद्रया තරුවක් දාලා ලියාගමු සඳ සඳ කිව්වේ චන්ද්‍රයා සඳ සඳ මොන වස්තුවක්ද අදීප්ත වස්තුව අදීප්ත වස්තුවකි සඳ අදීප්ත වස්තුවකි සඳ අදීප්ත වස්තුවකි සඳ අපට පෙනෙන්නේ සඳ අපට පෙනෙන්නේ එකටමදරි ඔව් සඳ අපට පෙනෙන්නේ මොකක්ද ටීචර් එක කියන්න
සඳාපට පෙනෙන්නේ හිරු එළිය ඒකටමද ඔව් ඔව් සඳාපට පෙනෙන්නේ හිරු එළිය සඳ මතට වැටි परावर्तनय सदा दीप्त वस्तु सदापतिरवलिय सदमतर वेटे परावर्तने वन निशाय මේ බලන්න මෙන්න මේ පොලිතීන් එක මේ පොලිතීන් එක හරි පොලිතීන් කවරයක් මම මේකට මෙන්න මේ පෑන දාන मैं कहती हूँ पैर तेला पैर आ गए ओ टीचर तेला मटी ओ टीचर मम्मी पैर आ रहे हैं ना मैं कहता हूँ वाइट बोर्ड पेन हरी එතකොට මෙහෙම පේන්නේ මේ පොලිතීන් එක හරහා ආලෝකය හොඳට ගමන් කරන හින්දා මේ කල ආලෝකය හොඳට යනවා ඒ නිසා තමයි මේ පෑන අපිට පේන්නේ එහෙම දේවල් වලට අපි නමක් කියනවා නමක් කියනවා පාරදෘශ්‍ය දේවල් කියලා पारदृश्य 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 आलोक उदाहरण मन नमकियान मंकी स्कूल इंटरवल दस इंटरवल එතකොට එහෙම වස්තු ඇතුලේ තියෙනකොට ඒ වස්තුව පේනවා අපිට අන්න එම තව මොනවා හරි කියන්න
सेम मनोहारी क्या नली तुम या हाँ मैं हाँ पे ने वा इधर मौका सी तुम्हें क्यों हुए विनी विद पे ने ना इधर विनी विद पे ने ना इधर इधर बोलता इधर बोलता विनी विद पे ने पॉलिटी हाँ मैं हाँ पे नो विनी विद पे ने पॉलिटिंग कवर है shopping cover ना मैं जाती है ना हरियाणा में तू दुपार पे ना ये ना मनोगत है मैं ये नहीं तो पहने ये हाँ मैं हाँ पहने ये तो पहने ना बेड plastic आपसी plastic हाँ सामान plastic जाती थी ना वाटर बोतल है बढ़िए और द टाइटल पहना सामान plastic वाले जैसी तकिए हुए तब पहने क्या आंटे तू उनके के हाँ में हाँ पहने वा टीचर समाहरण कैंपेट्टी वाला तीन हमारे उड़े पहने न पहनो आह कैंपेट्टी उड़े पहने तो तीन रोडी जाने से कौकम रोडी बाला करते हैं ने इतना कुछ समाहरण कैंपेट्टी वाला पिया में क्या प्लास्टिक बाल्ग मालू टैंक की आना हाल मालू टैंक की वाटे में पहना मालू पीन ना एक दिन है ना सर गाल के तो दाव हुआ पिटे आने लगती है ना चीज़ चाहे तो ले आ रखो ले आ कल दिन ओपो पहना हाल ये तो हाल तो हम लोग खाना दिया खाना दिया पहना वादर ना हाँ तो नहीं ये तो पहना मूने मित्रा एक याने खाना दी सर हाँ तीन देवाल इतने पहने कन्नाड़ी रे कन्नाड़ी एंग कन्नाड़ी एंग पहने कन्नाड़ी में से पीटी पास से दिए ने आप पहना तो कन्नाड़ी ने ना हाँ कन्नाड़ी दें समाहर अलमारी वाला कन्नाड़ी दिए ना वाले मालूम अलमारी दिए ना कन्नाड़ी एंग अलमारी ऐसे दिए रेडी चिक पहना वाले ना हाँ ना कन्नाड़ी ए कन्नाड़ क्या ना मोरबाल ना कन्नाड़ी आ रहा है ना एस कन्नाड़ी भी तुम आते हो एस कन्नाड़ी हाँ एस कन्नाड़ी है अक्काजे कन्नाड़ी तायम पेट्टी काजे क्या ना भी तुम आते हो इतना कोटे ऐ ये वाटा पार दुश्याई किया रखे ने वाहरा आलोके इतना होने गमन करना गमन करना वाह इतना लिया कम होते हैं इंटे टीचर समाहर दिया सायं पेटी हाँ समाहर देवल तुलिन समाहर देवल तुलिन आलोकय समाहर देवल तुलिन आलोकय इतना होंदिन गमन कराए इतना हो दिन कमान कर ठीक है क्या नुक अशी ठीक है क्या नुक मैं डरते हूँ मैं ठीक है क्या नुक समाहर देवाल तुरीन आलोक क्या इतना हो दिन कमान कराए ये मैंने द्राविया कौन टेके नाम दिए ना दूसरे द्राविया क्यों द्राविया क्यों द्राविया पारदृश्य द्राविय ले सर हैंडिंग में पारदृश्य कल्याणले तीना आपूर्णियाँ नॉन कल्याणले नहीं सुध ले मैं तीना आपूर्णियाँ नॉन या दुबारे लीना या नॉन इधर कल्याणले लीना नीचे काय मुनीना समान द्रव्यतुरी नालों के इताहों दिन कमान कराई एवं द्रव्य पार दूसरे द्रव्य ले सहेंदिंग भी पार दूसरे बोर्ड के दिन आपको लास्ट तो मार लिया पार दूसरे द्रव्य ले सहेंदिंग भी मैं कुछ पार दूसरे द्रव्य ले सहेंदिंग भी में
ඕගොල්ලෝ පොත්වලට පිට කවර දාන පොලිසියෙන් එක ගැන මොකද කියන්නේ? මේ පොලිතීන එකක් දාලා තියෙන්නේ. දාලා තිබ්බට හොඳට පේනවා නේද විද්‍යාව? හය එහෙම කියලා හොඳට පේනවා. ඒ මොකෝ මේක හරහා ආලෝකයේ ඉතා හොඳින් ප්‍රමන් කරනවා. මම මේකට කවුරුකට දාසියක් දැම්මනම්? පේන්නේ නෑ. මම මේ පොතේ මෙන්න මේ කොලෙන් මේ දැම්මනම් පිට කවරක්? හේයි විද්‍යාව කියන එක. उदाहरण සමහර ප්ලාස්ටික් වර්ග සමහර පොලිතීන් වර්ග ප්ලාස්ටික් වර්ග සමහර වීදුරු මොකද කළු වීදුරුත් තියෙනවනේ එහෙනම් මං කියලා සමහර වීදුරු වර්ග उत्तर ජලය කියන්නේ පිරිසිදු වතුර ගැන පිරිසිදු වතුර මොකද කියන්නේ පාර සාමනාහරි කිව්වද මොකද කියන්නේ පිරිසිදු වතුර ගැන දැන් ඕගොල්ලන්ගේ මාළු ටැංකියේ මාළු ඉන්නවා තියෙනවා හරි සාමාන්‍ය වාතය ගතේ සාමාන්‍ය වාතය සමහර පොලිතින් වර්ග කීවට පස්සේ මොනවද යන්න දෙන්නද සම්මේ සාමාන්‍ය වාතය සුදු සවුකඩ දාසි නෑ නෑ සවුකඩ දාසි වෙන්නේ නෑනේ දැන් පාරදර්ශය හරිද හොඳට එහා මෙහා පේනවා. තව ලියන්න වාහනවල ඉදිරිපස වීදුරුව. වාහනවල ඉදිරිපස වීදුරු. පාරදර්ශය. වාහනවල ඉදිරිපස වීදුරු. වීදුරු.
वाहन फोटो එතකොට මේ වහල ආලෝකය ඉතාම හොඳින් ගමන් කරනවද නැද්ද? ගමන් කරනවා. යාම පාරදර්ශ ද්‍රව්‍ය හරහා පාරදර්ශ ද්‍රව්‍ය හරහා ආලෝකය ඉතාම වදාලද ටීචර්? පාරදර්ශ ද්‍රව්‍ය හරහා ආලෝකය ඉතා හොඳින් ගමන් කරන පාරදර්ශී ද්‍රව්‍ය හරහා ආලෝකය ඉතා හොඳින් ගමන් කරන තරුවක් දාලා දෙපිටිය යන්න ඕනේ මේ උදේට ගියාම මාත්‍රකාව ලිව්වල පාරදර්ශී ද්‍රව්‍ය කියලා නැද්ද जातीय मातृकाव पारभाषक द्रव्य पारभाषक द्रव्य पारभाषक පාරභාෂක මේක පාර මේක මොකද පාර පාරභාෂක මේක පාර उदाहरण उदाहरण टिशू कड़ दासी
बैलून बॉल बोला जाले टिका मड वेच जाले पेन पेन नेतने समहर प्लास्टिक समहर वीद्रु वर्ग समहर वीद्रु वर्ग इन काम जनेट दालती है वीधुर जनेट दालती है वीधुर पार भाषक मल वीधुर ने दाने मल वीधुर पार भाषक मल वीधुर टीचर मल वीधुर पेन्नेलियन गील बला काम लाइट एलियन गील बला එතකොට සමා පේන්නේ නැහැ පේන්නේ නැත්තේ නැහැ ලයිට් එකක් තියනවා කියලා පේනවා හැබැයි කාමරේ තියෙන බඩු පිළිවෙලට පේන්නේ පැහැදිලිව පේන්නේ නැහැ ඒවට අපි කියනවා පාර භාෂකයි කියලා එතකොට මල් වීදුරු මේක කාඩ්බෝඩ් හරියද කාඩ්බෝඩ් එකේ පේන්නේ නැහැ නේද කාඩ්බෝඩ් එකේ පේන්නේම නැහැ නේද කාඩ්බෝඩ් පේන්නේ නැහැ पारभाषक द्रव्य हर पारभाषक द्रव्य हर आलोकय पारभाषक द्रव्य हर आलोकय सुलुवशेन गमन कर पारभाषक द्रव्य हर आलोकय सुलुवशेन गमन कर उदाहरण ठीक है माँ कार्टून आये तो मुझे जंकी आना पड़े पार भाषा का द्रव्य हर हा आलोक के सुलुवशेन गमन करे गमन करे उदाहरण है मल वीद उदाहरण मल वीद टीज समहार रेदि वर्ग अन्ना समहार रेदि वर्ग ते ओगलांग ओय मे इस्कोल रेदि कियाने ओ शर्ट महान रेदि गव महान रेदि पार भाषा सेलो पेंट कड़दासी
lunch sheet. Boratel. Bora jalaya. Bora jalaya. Teacher, can you get in it? Tel Kadadasi. Tel Kadadasi. Tel Kadadasi. Samahara plastic work, samahara vidur work. Mobalanga samahara vatru modale, vatru diyan pramani pena. Hebe undavadam pena, yantamata pena. එතකොට ඒව හරහා ආලෝකයේ ටිකක් යනවා. පාරදුෂ්‍ය පාරභාෂක ඊළඟ જાතිය. පාරන්ද මම මෙතන ලියනවා. පාරන්ද මොකද අන්දයි කියන්නේ? පේන්නේම නැහැ. අන්දයි කියන්නේ යා අන්දයි කියන්නේ යාට පේන්නේ නැහැ කියන එකනේ. පාරන්ද පාරාන්ද පාරාන්ද කියන්නේ මෙන්න මේ වගේ ඇතුළේ තියෙන දෙයක් පේන්නේ නැහැ තියෙන දෙයක් පේන්නේ නැහැ මේ ඇතුළේ තියෙන දෙයක් පේන්නේ නැහැ ඒ කියන්නේ මේක හරහා ආලෝකය ගමන් කරන්නේ නැහැ आलोके गमन नोकराई एवनी द्रव्य तुलांगी एवनी द्रव्य एवनी द्रव्य पारांध पारांध द्रव्य लेसे हैंडिंगे पारांध द्रव्य लेसे हैंडिंगे උදාහරණ කියන්න කාඩ්බෝඩ් මොනවද කාඩ්බෝඩ් පේපර් කවර් ලී කාඩ්බෝඩ් පොත් පොත් ඇල්කොල සමහර රෙදි වර්ග කලිසම් රෙදි වගේ ඒවා ලෝහ ලෝහ ලී ඊට බිත්තිය ඇලුමිනියම් ඇලුමිනියම් බිත්තිය පිටල බිත්තිය බිත්තිය දැන් ඔය ඕගලංග ඔය කාමරේ බිත්තිය හා පැත්තේ අර බල්ලෙක් නිදාගෙන ඉන්නවා පේනවද නැහැ පේනවද බිත්තියෙන් නැහැ නෑනේ බල්ලව පේන්නේ නෑනේ ඔය බිත්තිය හා පැත්තේ ඉන්න බල්ලෙක් නිදාගෙන නැටි පේන්නේ නෑනේ ඒකක බිත්තිය බලන්නයි තව මයි පොල් ටීචර් तर पारा से वो लोग आलो के गमन कराने नहीं आलो के गमन न करा लिया न उदाहरण है यहाँ पे यहाँ पे एन नती हो लिया यहाँ पे यहाँ पे एन नती हो इधर में ऐसे बिंदिया दोरा ऐसे मैसे कुटुए एटुए
Pencil. मट्टी वाला गाडोल तारा कालू काट दास ये को काट दास कालू काट दास कालू काट दास तारा अंदर उदाहरण हदन भांड अरे काय देखाय तुनाय हतराय पा देखाय देखाय तुनाय हतराय पा देखाय देखाय तुनाय हतराय पा अरे पाह पाह लिया नो
පස්සේ වගුව සම්පූර්ණ කරන්න දැන් ඕනේ නැහැ දැන් වගුව ලියා ගන්න පස්සේ උත්තර ලියන්න දැන් අපි පරීක්ෂණයක් කරන්න ආදර පෑන මේස උඩින් කියලා මේ බලන්න දැන් මේ අදීප්ත වස්තුව පිටිපන්දම මම මේක දීප්ත වස්තුවක් කරන්න හදන්නේ දැන් දීප්ත වස්තුව හරි ஆலோகே
සරල රේඛීයව ගමන් කරන බව පෙන්වීම. සරල රේඛීයව කියන්නේ කෙලින්. ආලෝකය සරල රේඛීයව ගමන් කරන බව පෙන්වීම. දැන් පරීක්ෂණයක් තමයි මේ අඳින්න යන්නේ. ඉටි බන්දමක් පන්නේ ඇන්දේ පත්තු කරලායි තියෙන්නේ මේ දැල්ලෝ ඉටි බන්දම ආලෝක ප්‍රභාවය දැන් අර බටේ ඒ බටේ ඔන්න ඔහම තමයි තියෙන්නේ මොළේ මෙතනින් මේ අඳින්නේ මං ඔන්න මෙහෙම අඳින්නේ ඇහැ පස්සපත්‍රේ කොහොම තිබුණත් ඔය ඇහැ දැන් ඇහැ තියෙනවා මේ බලන්න මේ පැත්තෙන් බලනෝ ඉතින් දැන් දැල්ල පේනවද නැහැ මොකද ඉති පන්දම තියෙන සරලයි කියන්නේ ටීචර් කන්දින්න ඕනද ලස්සන පැඳගන්න නම් කරගන්න දැල්ලෝ ඉති පන්දම මේක මොකද්ද කළු පැහැති බටය මේ ඇස ඉති පන්දම් දැල්ල පේන්නේ ඇයි බටේ ඇදයිනේ ඉටි පන්දම් දැල්ල නොපෙනේ ඇයි බටය අදයිනේ සිතුමිණි මයික් එක ඕෆ් කරමුද? ශබ්ද ඇහෙනව නැතනේ සිතුමිණිගේ.
එතකොට දැන් බටේ ඇදයි මේ බටේ ඇදයි බටේ ඇදෙන්නා පිටිපන්දම් දැල්ල මේකෙන් පේන්නේ මොකද ආලෝකය ඇදේට යන්නේ කෙලින් යන්නේ එතකොට අපි ඔතෙන් ලියාගමු පිටිපන්දම් දැන් අපේ කියලා ලිව්වනේ ඕඩීජ මෙම අවස්ථාවේදී මෙම අවස්ථාවේදී ඉටිපන්දම් දැල්ල නොපෙනෙන්නේ ඉටිපන්දම් දැල්ල නොපෙනෙන්නේ බටය වක්‍ර ස්වභාවය මේ ඇදයි වක්‍රයි බටය වක්‍ර ස්වභාවය ගන්නා බැවිනි බටය වක්‍ර ස්වභාවයක් ගන්නා බැවි ඉටිපන්දම් දැල්ල නොපෙනෙන්නේ බටය වක්‍ර ස්වභාවයක් ගන්නා බැවිනි දැන් ඊළඟ අවස්ථා මම මේක කැලින් කරනවා හරි කැලින් කරන අඩිය වල තියලා මං අදී ඉතේ ගත්තන් ඉන්නද මොකද හේතු ආලෝකය කෙලින් ගමන් කරා ටීචර්මාව කටුනා කියන කියපු ටික කියන්න බැරි ටීචෝ ගන්න ඉන්නද ඔව් එඳ ගන්න ඉතේ ගෙත්තේ ටික නම් කරන්න ඕනේද හරි ටී හරි ඇන්ද ටීචර්
හරි ටීචර් and the teacher දැන් අපි ආලෝක කිරණයක් දානවා මේකේ ඉඳලා මේ බලන්න මෙතන ඉඳලා හිටිපන්තන් දැල්ලේ ඉඳලා රතු පාට තියනවා නම් රතු පාට අරගෙන මෙහෙම දාන්න ආලෝක කිරණයක් කෙලින්ම ඇහැට මේ ටීචර් ඕස පාටෙන් දාන්නද හා ටීචර් රතු නැහැ තමිල් පාටින් දාන්නද අපතේ එළිය පාටකින් දාන්න එතකොට කෙලින්ම වටිනුළු තියලා ගහන්න ඕනේ ආලෝකයට ඇදෙන් යන්න බෑ කෙලින් යනවා ඒකයි පේන්නේ टीचर कऊद माइकॉन कर එහෙනම් ලියාගමු අතෙන්ට මෙම අවස්ථාවේදී ඔව් ටීචර් මෙම අවස්ථාවේදී ඉටිපන්දම් දැල්ල පෙනේ ඊට හේතුව सरल रेखीय සරල රේඛීය රේඛීය වපුර බලන්න මේ මම වෙන විදිහට මේ රේ මෙහෙම කී මේ කියන්නේ සරල රේඛීයව රේඛීයව පිහිටීමයි සරල රේඛීයව පිහිටීමයි මේ ඕගොල්ලන්ට මෙන්න මේ මේක මේ අත්දැකීම තියනද කියලා බලන්න हाथ इतने में इस्कोल आने को हर गास से नाव बैठे वाने देलिए ओ टीचर ये कोहो में ले देखिए ओ टीचर कोहो में ले देखिए ऐसे भी टुटा पुंजी का लबेल हुआ कोहो में ले लिए बेन कहाँ पर ये बाट अरे मंगल कोहो में तो बेन निकला एलिया डूइंग एलिया बलाने අන්නේ ඉතාව කුඩා ඉරකට කෙන්දකට කියනවා ආලෝක කිරණයක් කිය. ආලෝක කිරණයක් ඉතාව කුඩා ආලෝක ඉරක්. දැන් සමහර බල්දියක් ඇත්තෙ පුංචි කල බැලුවම පේනවා ඉරි ඉරි වගේ. එතකොට ඒ ඉතාව සරල පුංචිම ඉරකට පුංචිම කෙන්දකට අපි කියනවා ආලෝක කිරණයක් කිය. මේ අධ්‍යක්ීම තියනවා බලන්න. අපි ඔන්න පාන්දර මේ පහට විතර හරි රැය හරි उदय बस अभी बस आलोक ආලෝක කිරණ කදම්බ කියන කීනි කෙනි කෙනි කියනවා ආලෝක කිරණ කියන හරි එතකොට
अभी देख अनी में आने आलो का किरणे को आलो के कदम पे ये बड़ा रही ना तीन मात्रा मुकद्दे मात्र कालिया गाने आलो का किरणा हा कदम पे आलोक किरण हा कदंब पेनल बोर्ड है ना ये थानी आलोक मुकद्द किरण आलोक किरण आलोक किरण आलोक किरण या बड़ा तीर बड़ा आलोक कदम कदम्बे कदम्बे या मैं कालोक कदम्बे या टीचर अडिकान दिनद आलोक खदंबया मैं कालोक किरणया एना खदंबया खजला दिन आलोक किरण मोका कलाद आलोके गमन करन इता कुडा गमन मार्ग या इता कुडा गमन मार्ग या आलोक किरण या क्लेश है नींदे आलोक किरण
आलोक किरण राशियाकतु राशियाख्या गोड़ा आलोक किरण राशियाकतु आलोक आलोक किरण राशियाकतु आलोक आलोक कदम राशियाकतवी आलोक कदम व्याक्सेदी अच्छे वाल असूतुन बिटी अभ्यास असूतुन असूतुन अभ्यास असूतुन असूतुन बिटी अभ्यास कियाने रशि पवसरा पलवनी एक पीछे मुकान्द की हुए पलवनी इधर प्रश्ने असो तूने असो तुमने पिटुए කියවන්න තවින් සිමන්දා කෙනි පළවෙනි එක පහත ප්‍රකාශ වලින් නිවැරදි වන්නේ පහත ප්‍රකාශ වලින් නිවැරදි වන්නේ චන්ද්‍රයා දීප්තවස් චන්ද්‍රයා දීප්ත වස්තුවකි සූර්යා ආලෝක චන්ද්‍රයා දීප්ත වස්තුවකි සූර්යා ආලෝක ප්‍රකාශයකි ආලෝක ආදී එක හා දෙක පමණි දෙක හා තුන පමණි සියල්ල නිවැරදිය එකක්වත් නිවැරදි නැවේ තවිසි කියවන්න පහත ප්‍රකාශ වලින් නිවැරදි වන්නේ චන්ද්‍රයා දීප්ත වස්තුවකි සූර්යා ආලෝක ප්‍රභවයකි රහලෝක අදීප්ත වස්තුන් වේ එක හා දෙක පමණි දෙක හා තුන පමණි සියල්ල පහත ප්‍රකාශ වලින් නිවැරදි වන්නේ सूर्य एक हारी एक हारी एक हारी आप वो बुरे लोगों के टमे लिए देना सूर्य आलोक प्रभाव है देखा नांग हारी एक हार दी ग्रह लोक का दीप्त वस्तु में एक हारी एक हारी देखा हाथ तूने पामनी ඊළඟ ඒකෙම දෙක කියවන්නේ චිතුමිනි පහත දැක්කින ඒවායින් නිවැරදි ප්‍රකාශය තෝරන්න ජලය වීඳුරු මල් වීඳුරු පාරිශුද්ධ ද්‍රව්‍ය වේ
ජලය පොලිතින් සහ තෙල් කඩදාසි පාර බාසක දාව්‍ය වේ. තෙල් කඩදාසි මල් වීදුරු හා අවල්න සෙලෝ ටේප් කඩදාසි පාර ශුද්ධ දාව්‍ය වේ. කාඩ්බෝඩ් ලෝහ සහ ලී පරාන්ද දාව්‍ය වේ. පාර දුෂ්‍ය පාරිශුද්ධ වෙයි පාර දුෂ්‍ය. එතකොට පහත දැක්කන ඒවායි නිවැරදි. නිවැරදි එකයි. අනිත් තුනක්ම වැරදි. ජලය හතරවෙනි එක හරි. හතර හරි. ජලය වීදුරු මල් වීදුරු හතරවෙනි එක. පාර දුෂ්‍ය වේ. හරිද? හරි. එක ජලයදාසි මල් වීදුරු හා අවර්ණ පොලිති අවර්ණ සෙලෝපේ අවර්ණ සෙලෝපේ කඩදාසි පාර දුෂ්‍ය වේ. ඒක වැරදි. ඒක වැරදි. එහෙනම් ඉතින් ඉතුරු එක තමයි කොහොමද හරියන්නේ? කාඩ්බෝඩ් පාරාන්දයි. ලෝහ පාරාන්දයි. පාරාන්දයි. ඡන්ද ද්‍රව්‍ය වේ. එක කතා කරා දෙක කතා කරා. එහා පිටුව දුම පිරුණු කුස්සියක මොන මේ අත්දැකීම තියෙනවා ඔයගලන්ට. දුම පිරුණු කුස්සියක වහලේ ඇති සිතුරක් තුලින් ආලෝකයේ ගමන් මාර්ගය නිරීක්ෂණය කළ හැකි වන්නේ. දුමින් පිරුණු විට වාතයේ පාරභාෂක වන දෙවෙනි. දුමින් පිරුණු විට වාතයේ පාරදුෂ්‍ය වන දෙවෙනි. දුමින් පිරුණු විට වාතයේ පාරාන්ද වන දෙවෙනි. දුම මගින් ආලෝකය උරා ගන්නා බැවි. පළවෙනි එක ටීචර්. උත්තරේ පළවෙනි එක කවුද කිව්වේ? දුම මගින් ආලෝකය උරා ගන්න. දුමින් පිරුණු විට වාතය පාර පාෂක එක. දුන්න නැත්නම් වාතය පාරදුෂ්‍යයි. සමහරු හොඳ කල්පනාවෙන් ඉන්න හොඳට උත්තර දෙනවා. එතකොට පාරදුෂ්‍යකොට අපි කතා කරා ඒ තුන කතා කරා. අනිත් එක ඉතින් පාඩම ඉවරුන්නේ නැහැනේ. ඉතින් එහෙම පුළුවන් වෙන්නේ නැහැනේ නේද? එහෙනම් ඔය තුනට උත්තර ලියලා ප්‍රශ්නේ හරි උත්තරේ විතරක් ලිව්වම ඇති. ප්‍රශ්න එක පාඩකින් ලියන්න, හරි උත්තරේ වෙන පාඩකින් ලියන්න. රතු ඇර ලියලා ලස්සන අකුරු ලියන්නේ. අකුරු ටික දැන් ලස්සන අකුරෙන් ලියලා එතකොට ඔක්කොම ලියලා ඉරි ගන්න නෙමෙයි තියන්නේ. ඉරි ගන්න තමයි තියෙන්නේ. ඉතින් හරි උත්තරේ ලියන්න. ඉරි ගන්න බෑනේ. හරි උත්තරේ ලියන්න. එතකොට එක උත්තරේ ලියන්න ඕන. ප්‍රශ්නේ හරි උත්තරේ විතරක් ලියන්න. ඉරි ගන්න තමයි තියෙන්නේ. ප්‍රශ්නේ හරි උත්තරේ ලියලා එවන්න. ඉරි ගන්න එක ලියලා එවන්න. හරි. එහෙනම් ආයෙත් දාන්න ඕනේ ටීචර්. ආයෙ කවද්ද? ලබන සඳුදා. ලබන සඳුදා. අද 16 නේද? ඔව්. 23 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